ආයුබෝවන් කියලා පිළිගන්නවා ඩයරෙක්ස් ගයිඩ් YouTube channel එකෙන් අරගෙන එන තවත් එක වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න හදන්නේ අපි කොහොමද අපේ මොබයිල් ෆෝන්ස් දෙකක් අතරේ Bluetooth use කරලා internet access share කරගන්න කියන දේ ගැන. ඉතින් අපිට මේකට අපි ගොඩක්ම use කරන method එක තමයි hotspot කියලා කියන්නේ. ඉතින් අපිට hotspot වලට අමතරව Bluetooth වලින් උත් මේ දේ කරගන්න විදිය ගැන තමයි මේ වීඩියෝ එක. ඉතින් එහෙනම් වැඩි කතාවකට යන්නේ නැතුව ඉක්මනටම අපි යමු අපේ වීඩියෝ එකට. හරි ඉතින් මේ දේ කරගන්න විදිය ඔයාලට කියලා දෙන්න. මම මේ වෙලාවේදී මොබයිල් ෆෝන්ස් දෙකක් යූස් කරනවා. ඉතින් මේ ෆෝන් එක තමයි මේ වෙලාවේදී මම ඩේටා තියෙන ෆෝන් එක විදියට සලකන්නේ. ඒ වගේම මේ ෆෝන් එක තමයි මම ඩේටා ෂෙයා කරගන්න හිමන්ත නැත්නම් මේ ලාවේ ඩේටා නැති ෆෝන් එක විදියට සලකන්නේ. හරි ඉතින් මම මුලින්ම ගන්නම් මගේ ඩේටා තියෙන ෆෝන් එක මෙන්න මේ විදියට. ඉතින් මේකෙදී අපි කරගන්න අවශ්‍ය වෙන්නේ අපිට Wi-Fi වලින් හිමත් නැත්නම් මොබයිල් ඩේටා වලින් මේක කරගන්න පුළුවන්. ඉතින් ඔයා කරගන්න අවශ්‍ය දේ තමයි ඔයාගේ Wi-Fi හිමත් නැත්නම් මොබයිල් ඩේටා ඔන් කරගන්න එක. ඉතින් මම මේ වෙලාවේදී මේ ෆෝන් එකේ මොබයිල් ඩේටා නැතුව Wi-Fi වලට තමයි මේක කනෙක්ට් කරලා තියෙන්නේ. ඉතින් මේක ඔයාට මොබයිල් ඩේටා හරහා වුණත් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඊට අමතරව ඔයාට පුළුවන් ඔයාගේ Bluetooth ඔන් කරගන්න මේ ෆෝන් එකෙන්. හරි. ඊට පස්සේ අපි කරන්න ඕනේ දේ තමයි අපේ ඩේටා නැති ෆෝන් එක මෙන්න මේ විදියට අරගෙන ඒ ෆෝන් එකේ Bluetooth ඔන් කරගන්න එක. ඉතින් ඔයාලට පේනවා මෙතන මම මේකේ ඩේටාවත් Wi-Fi වත් මේ වෙලාවේ ඔන් කරගෙන නැහැ. මේකේ ඔන් කරලා තියෙන්නේ Bluetooth විතරයි. ඉතින් අපි ඊළඟට මේ ෆෝන්ස් දෙක Bluetooth හරහා කනෙක්ට් කරගන්න අවශ්‍ය වෙනවා. ඉතින් මම ඒකට මේ ෆෝන් එකේ Bluetooth වලින් මෙන්න මේ Xperia XZ1 කියන මගේ අනිත් ෆෝන් එක මේ වෙලාවේදී කනෙක්ට් කරගන්නවා මෙන්න මේ විදියට. ඉතින් Bluetooth හරහා මොබයිල් ෆෝන්ස් දෙකක් කනෙක්ට් කරගන්න විදිය ගැන ඔයාලට දැනුමක් ඇති කියලා මම හිතනවා. ඉතින් ඊළඟට අපි කරන්න ඕනේ දේ තමයි අපේ ඩේටා නැති එහෙමත් නැත්නම් අපිට ඩේටා ෂෙයා කරගන්න අවශ්‍ය කරන ෆෝන් එකේ දැන් Xperia XZ1 කියන ෆෝන් එකට කනෙක්ට් වෙලා තමයි තියෙන්නේ Bluetooth හරහා. ඊළඟට ඔයා කරන්න ඕනේ දේ තමයි මේ Bluetooth device එක පෙන්වන තැන වලට බලා ගන්න පුළුවන් දකුණු අත පැත්තෙන් settings mark එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ settings mark එක මේ විදිහට select කරගන්න. ඒක select කරගත්තට පස්සේ අපිට මෙතන options දෙකක් බලා ගන්න පුළුවන් contact sharing සහ internet access කියලා. ඉතින් මෙන්න මෙතන තියෙන මේ internet access කියන option එක ඔයා අනිවාර්යයෙන්ම on කරගන්න අවශ්‍ය වෙනවා. හරි. ඉතින් ඊළඟට අපිට පුළුවන් මේකෙන් back වෙලා අපාරට පෙන්වන YouTube එක ඕපන් කරලා ඉතින් Bluetooth හරහා විතරක් කොහොමද මේ මොබයිල් ෆෝන් එක ඉන්ටර්නෙට් එකට ඇක්සස් කරන්න කියලා. ඉතින් මේ විදිහට තියෙන වීඩියෝ එකක් මම සිලෙක්ට් කරගත්තොත් ඔයාලට බලන්න පුළුවන් මේ වීඩියෝ එක ප්ලේ වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි Bluetooth හරහා මොබයිල් හොට්ස්පොට් යූස් කරන්නේ නැතුව ෆෝන් එකක් ඉන්ටර්නෙට් එකට කනෙක්ට් කරගන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට මුලින්ම ඇඩ්වර්ටයිස්මන්ට් එකක් ප්ලේ වෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මම ඒක ස්කිප් කරගන්නවා. ඒක ස්කිප් කරගත්තට පස්සේ අපිට අපේ වීඩියෝ එක බලන්න හැකියාව තියෙනවා. ඉතින් මෙතනදී කියන්න ඕනේ විශේෂම දේ තමයි මෙතන Bluetooth හරහා මේ Xperia XZ1 කියන ෆෝන් එකට මේ ෆෝන් එක කනෙක්ට් වෙලා තියෙනවා. ඒ ඇරෙන්න අපි ඩේටාවත් එහෙමත් නැත්නම් Wi-Fi වත් මේකේ ඔන් කරගෙන නැහැ. හැබැයි අපිට මේකෙන් ඉන්ටර්නෙට් ඇක්සස් කරන්න හැකියාව තියෙනවා. හරි ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි අපේ මොබයිල් ෆෝන්ස් දෙකක් අතර Bluetooth හරහා අපි ඉන්ටර්නෙට් ඇක්සස් ෂෙයා කරගන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ගොඩක් පැහැදිලි වීඩියෝ එකක් වෙන්න ඇති කියලා ඔයාලා හැම දෙනෙකුටම. ඉතින් වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාලගේ අදහසුත් දැනගන්නවා මගේ හැම තියේ නිසා बलापुर।